දෙන්නම try කරන එක අවුලක් නෑ නේ මචං. නෑ නෑ. එක්කෝ උඹට එක්කෝ මට. හරි? මේ වාරේ. යාළුවනේ එකෙන්ම. හරි? මේ ඒක නෙමෙයි. කෝ බං නෙත්මි? තාම නෑ නේ බං. ඇස් දෙක අතර දිනනවා බලන් ඉඳලා. ඒ ඒ අර එන්නේ. ඒ මේ නෙළුම් වල වගේ ඈ. අඩෝ. පුප්පන්න පුළුවන්. ඒ උඹට නිකන් නෙත්මිව පේන්නේ නැද්ද නිකන් පූජා උමාශංකර වගේ. දො පට්ට කෑල්ල බං. මල් පොකුරකුත් තරම් අදත් මම ටෝක් කරන්න ආවේ නේ. බලනවා හැටි. පොහොර කෑල්ලක් දෙකට කපලා ඇඟේ එල්ලන් වගේ. අඳිනකො පොඩ්ඩක් ඇඟට හිර වෙන ස්ලිම් වෙන ඇඳුමක්. අහා. බෑනේ. ස්ලිම් වෙන ඇඳුමක් ඇඳපු ගමන් මස් ටික එල්ලිලා තරබර ඔක්කොම එළියට පේනවනේ. බලනකො ලස්සන නෙත්මිගේ. අනික බ්‍රෑන්ඩඩ් ඇඳුම් අඳින්නේ. ඔයා මොනවද මේ අඳින්නේ පොහොර මලු කෑලි වගේ. මේ ඊළඟ දවසේ අපිව ටෝක් කරලා දාගන්න නම් පොඩ්ඩක් පොෂ් සීන් එකේ එන්න ඕන හොඳේ. අනික මේ අපි වගේ ලස්සන කොල්ලෙක්ව ටෝක් කරන ඔය වගේ පොහොර කෑලි ඇඟේ පොරවන් එන්න එපානේ. පොඩ්ඩක් ලස්සනට එන්නකෝ. ඔයාගේ තත්ත්වයට ගැලපෙන කෑල්ලක් හොයාගන්න හොඳේ. තේරුණානේ? අපිට ඔයාව ගැලපෙන්නේ නෑ සුදු නෝනා. කොහොමත් ඔයාට මාව ගැලපෙන්නේ නෑ. ගිහින් එන්නම් හොඳේ. නෙත්මි මේ මල් බොකේ එක ඔයාට. අනේ thank you Parami. මේ නෙත්මි දෙයක් අහන්නම් ඇත්තම කියනවද? පාරමී ඕන දෙයක් අහන්න. අර සඳුන් කියන කබරය ගැන නම් අහන්න එපා. මං ඌට කැමතියි. කබරය ගැන නෙමෙයි අනේ. ඔයා අඳින ඇඳුම් වල බ්‍රෑන්ඩ් එක මොකද්ද? ආ මේක බංග්ලාදේශයෙන් ඉම්පෝට් කරන එකක් අනේ. නම තමයි RS. අයියෝ එතකොට ඒක ලංකාවේ ගන්න නැද්ද? අපෝ තියෙනවා. ආ එහෙමද? මං ගිහින් එන්නම්. දැන් උඹ නළුවනේ. උඹ නළුවද? ඈ? උඹට නෙත්මි අනේ නිකන් පලයන් ඇන්ඩ යකෝ මගේ පස්සෙන් අර පොහොර කෑල්ල පොරව ගන්න කවුද පාරමී හරිනවා. උඹ පස්සෙන් කවුද එන්නේ? උඹ දැන් අවුරුදු 3ක් තිස්සේ නෙත්මි පස්සෙන් යනවා. උඹත් එක්ක ඉඳලා මමත් දැන් නෙත්මි පස්සෙන් යනවා. මොකද්ද යකෝ? චි. ඔයා දන්නේ නෑනේ දුවනකොට සයිඩ් එකට මට දාන ඒවා එයා. ඔයා මේ නිකන්. ඇඟේ සුව පහසුට ඇඟේ හැඩය පේන්න ලස්සනට අඳින්න පුළුවන් හොඳම බ්‍රෑන්ඩ් එක RS. ශ්‍රී ලංකාවට බංග්ලාදේශයෙන් ආනයනය කරන ලද හොඳම සුව පහසු සහ දැගුම් කළු ලස්සනම නිමාවකින් යුතුව RS branded clothing දැන් මහරගම කඩුවෙල ඔපල් ෆැෂන් වෙතින් සහ මහරගම හේමන්ත ටෙක්ස්ටයිල් වෙතින් පාරිභෝගික ඔබටත් දැන් මිලදී ගන්න හැකියාවක් තියෙනවා. මීට අමතරව RS branded clothing දිවයින පුරා ශාඛා 2000කට බෙදා හැරීම් කරලා තියෙනවා. එම ශාඛාවලිනුත් ඔබට RS branded clothing මිලදී ගන්න පුළුවන්. Women's wear, kids wear, men's wear කියන වර්ග තුනෙන්ම ලංකාවේ වැඩිම කලර් රේන්ජ් එකකින් ඔයාගේ clothing shop එකට තොග වශයෙන් RS branded clothing ගෙන්වා ගැනීමට තිරයේ දෙස්වන අංකයට දැන්ම අමතන්න. අමාරු වෙන්නේ පාරමී ඔයා අල්ලගත්තේ. මේ මම මාර ලස්සනයි හරිද? මේ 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 උඹ දන්නවනේ පාරමී කාගේ කෑල්ලද කියලා? හරි? පාරු හිටහන්. තේරුමක් නෑනේ. ආ මෙයා බලහල්ලකෝ මෙයා. පාරමීගෙන් අහපන්. පාරමී. ඔයා කාටද ආදරේ? ඔයා මගේ පස්සෙන් නේ ආවේ. ඔයා මටයි ආදරේ. මේ පාඩු ඉන්න. පාරමී කවද්ද අපි දෙන්න කෝෆි එකක් බොන්න යන්නේ? අද යමු. මේ සඳුන් බලනකො තමුසේගේ ඇඟේ හැටි බලනවා තමුසේගේ ඇඳුම අපි වගේ වැදගත් ගෑනු ළමයි පස්සෙන් එන්න කලින් හරියට ඇඳුමක් අඳිනවා. තමුසේ වගේ ගම් කබරේට්ට මං වගේ වැදගත් ගෑනු ළමයෙක් හරියන්නේ නෑ ඔයි. බලනකො තමුසේගේ හැටි. ඉසුරු මං ඔයාට ඉන්ස්ටා එකේ මැසේජ් එකක් දාලා තියෙන්නේ හොඳද? .